Mama, walas mama. Nenda, walas nenda. Mama, walas mama. Nenda, walas nenda. Kaurud, kaurud, randu karan. Nengai mamai, randu karan. Mokatad, mokatad, randu karan. Vedakettu nethivaluga benganni Mama, walas mama. Nenda, walas nenda. Mama, walas mama. Nenda, walas nenda. Tennate mallu randu karanne ahala pahala mesivin vatavenne gelthora deenu katavate gelthora deenu katavate enisa samagiva vedakare panni enisa samagiva vedakare panni මේ තාත්තා බලුපැටව 10 දෙනෙක් පන්සල ළඟ දාලා ගිහලා ලස්සන දෙන්නෙක් ඉන්න මංගේ ඉන්නද? ඔළුව හොඳ නැද්ද ඔක්කොන්ගේ? මේ ගෙදරට එක බලුපැටියක්වත් ගේනවා නෙවෙයි ඔන්. මෙයාගේ ගානෝ. හලෝ. ඔව් ඇඩ්ඩින්. පොඩ්ඩක් ඉන්න. ඇඩ්ඩින් ලොක්ක කතා කරනවා. හලෝ ලොක්කා. සර්. ගේන්න සර්. අපිටත් නෑනේ කිසි අවුලක් නෑ ඕන වෙලාවක ගේන්න බයි කියනවා ලොක්කා මොනවද එවන්න හදන්නේ මෙහාට ආව් මැගියා ලොක්කා යනවා එයාගේ වත්තට කවුරුත් නැහැලු එයාගේ බලුපැටියා බලා ගන්න මං කිව්වා බලා ගන්න කියලා අහනවා මට මේ බල්ලෝ නලවන්න මෙහෙ බල්ලා වුණත් බොස් කෙනේ මගේ රස්සාව නැති වුණොත් මගේ කාපට් ටික ඉරුවොත් ඉස්කෝලේ ගිය බල්ලෙක් වෙන්න ඇති මෙන්න කෝප්පේ මෙන්න දන්වල යන්න පුතා මෙලොකා මෙයාගේ නම නෝන්ජල් බල්ලෙක් වගේ බය කර ගන්න ඕන අපේ ලොක්කගේ පාඩ ගන්න ආවද මට බහිනවා මගේ පුතුවේ ඔච්චර සැර වෙන්නේ පාපැතිවෝ දෙන්නම කර කනවද මේ මැගි මේ සතා මෙතනින් ගෙනියනවා මේ මොකද්ද මෙයාගේ නම ලොක්කගේ බල්ලා කියලා බලන්න බබා ලොක්කගේ බල්ලා සුනක රාජ ඇඩ්ඩින් ඔයාගේ නමමයි ආ මිනිසෙක් වගේ මිනිසෙක් වගේ බල්ලා කුස්සියට ගෙනින් මස්කටක් දෙනවා නැත්තම් දවසම එලිලා ඉන්නද මෙතන එන්න ඇඩ්ඩින් අපි යන් කුස්සියට එක જાති දෙන්න මගේ චූටි බබා ටුඟා තිබහද මං ඔයාට හොඳ මස්කටක් දෙන්නම් මෙන්න මගේ පුතා ඒ රැට කන්න තියෙන මාස් දානවා ඔකහක දානවා දානවා ඉදෝ බල්ලෙක් නෙමෙයි ඌරෙක් ඉදා ආව් මොනවද මේ අද රැට කන්නගෙන අපෝ ඔයාගේ ලොක්කගේ බල්ලට පින් සිද්ධ වෙන්න මේ ඊට පස්සේ සෙල්ලම් බෑ හලෝ ඔය වැරදි නම්මරයක් එහෙම කෙනෙක් අපේ ගෙදර නෑ මේ බොස් කතා කරන්නේ ටොමි කියන්නේ මගේ බල්ලට දැන්නේ තේරුනේ හොඳින් ඉන්නවා කිසි කරදරයක් නැති අනේ හොඳම හොඳ පැටියා හොඳයි බොස් මම නවතිනවා ආඩියා දුවනවා යන්න ලොක්ක වගේම කඩුත් හංගනවා කාටවත් දෙන්නේ නැහැ කන්න දී
පත් හපාගන්න එපා. ලොක්කට හිටියා උදාර බල්ලෙක් ලොක්කට හිටියා. එන්න මල්ලි අලුත් බකත්තක් කාලා බලමුද? අතුරට ගියතු අස්රාව. ඔහොම හිටපු ආවේ ලොක්ක ඇවිත් ගෙනියන්නේ නැත. ඔව්බෝ. හරි බරටම තියෙනවා. මොඩයා බල්බ්ලම් විකිනීමට තිබේ. අනේ තාත්තේ මං ලස්සන තෑගක් ගෙනා බලන්න පන්සල ළඟ දාලා ගිහින් දෙන්නම සටන් කාරයෝ. ඔකෝ ඇන්ඩින් ගේ පෙරලන නවත්තනවා. හලෝ විනාසයි මගේ සාලේ ඉවරයි. ඇඩ්ඩින් ලොක්ක කතා කළා. එයා ආපහු එන්නේ මාසෙකින්ලු. මාසෙක් මේක එල්ලලා ඉන්නක සැපය වැත්තක ජීවත් වෙන අට වඩා. මාමා වලස් මාමා නෙන්දා.